සෞඛ්‍ය බලධාරීන්ගේ නිර්දේශය මත කොවිඩ් මධ්‍යස්ථානයේ මගින් තවදුරටත් තීරණයක් ගෙන තිබෙනවා. ඒ තීරණයට අනුව හෙට දින එනම් මැයි මාසේ 13 වෙනිදා රාත්‍රී 11 සිට 17 වෙනිදා අලුයම එනම් සඳුදා දින අලුයම 4 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවටම බලපැවැත්වෙන පරිදි මහා ජනතාවගේ සංචරණය සීමා කරනු ලබනවා. එම කාලය තුල අත්‍යවශ්‍ය සේවාවන් පවත්වාගෙන යාම සඳහා පමණක් අදාළ වාහන ගමන් කිරීමට එම සේවකීන්ට ගමන් කිරීමට හැකියාවක් තිබෙනවා. ඒ හැරෙන්න වෙන කිසිදු ආකාරයක වාහනයකට හෝ යම් තැනැත්තෙකුට යතුරු පැදියකට ගමන් කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. මෙය හෙට රාත්‍රී 11 සිට සඳුදා අලුයම 4 දක්වා කාලය තුල අඛණ්ඩව ශ්‍රී ලංකාව පුරාම ක්‍රියාත්මක වෙනවා. කෙසේ වෙතත් මේ කාලය තුල යම් තැනැත්තෙකුට රෝහල් ගත වෙන්න අවශ්‍ය නම් එවැනි කටයුත්තක් සඳහා ක්ෂණිකවම රෝහල් ගත වීමට නැත්නම් යම් අසනීපයකට ප්‍රතිකාරයක් ලබා ගැනීමට අදාළ ළඟමැති රෝහලක් වෙත ගමන් කිරීමට හැකියාව තිබෙනවා. කෙසේ වෙතත් මේ වන විට බස්නාහිර පළාත තුල එන්නත් කිරීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වනු ලබනවා. ඒ අනුව තමන්ගේ ආසන්නතම එන්නත් කරන මධ්‍යස්ථානයට ඒ සඳහා කැඳවා ඇති පුද්ගලයින්ට ගමන් කිරීමට හැකියාවක් තිබෙනවා. ඊය අය සඳහා මෙම සංචරණ සීමාව අදාළ වන්නේ නැහැ. කෙසේ වෙතත් ලබන සඳුදා දිනෙන් පසුව වුවත් මැයි මාස 31 වෙනි දින දක්වා සෑම දිනයකම රාත්‍රී 11 සිට පාන්දර 4 දක්වා අදාළ සංචරණ සීමාව ඒ ආකාරයටම ක්‍රියාත්මක වෙනවා. ඒ අනුව හෙට රාත්‍රී 11 සිට සඳුදා උදෑසන 4 දක්වා සම්පූර්ණ කාල පරිච්ඡේදය පුරාම මෙම සංචරණ සීමාව ක්‍රියාත්මක වෙනවා. නැවත සඳුදා රාත්‍රී සිට රාත්‍රී 11 සිට පාන්දර 4 දක්වා පමණක් මැයි මාස 31 වෙනිදා දක්වා මේ සංචාරක මෙම සංචරණ සීමාව ක්‍රියාත්මක වෙනු ලබනවා. ජනතාවගේ නිල්ලා සිටිනවා විශේෂයෙන්ම ඊට අනුගතව කටයුතු කරන ලෙසට. ඒ අනුව හෙට රාත්‍රී 11 සිට සඳුදා උදෑසන 4 දක්වා කාලය තුල සම්පූර්ණයෙන්ම සංචරණයේ සීමා වෙනවා. අත්‍යවශ්‍ය සේවා, ඖෂධ සේවා, සෞඛ්‍ය සේවා, එවැගේම ජලය, විදුලිය, සංනිවේදනයට අදාළ ආයතන, එවැගේම යම් ආකාරයකට මාධ්‍යවලට අදාළ ආයතන එවැනි අයට පමණයි නිසියාකාරයකට පරීක්ෂා කිරීමකින් පසුව ගමන් කිරීමට හැකියාව ලැබෙන්නේ. අනිත් සියලුම අයට සංචරණය මෙම කාල පරිච්ඡේදය තුළ සම්පූර්ණයෙන්ම සීමා වනු ලබනවා. Breaking.lk.